ආයුබෝවන් හැම දෙනාටම අස්වැසුම නිවුස් YouTube නාලිකාව තුළින් අදත් ඔබට සුබ ආරංචියක් ගෙනහැලා තියෙනවා. ඉතින් මේ සිංහල හා අලුත් අවුරුදු සමයට රජයෙන් ලබා දෙන අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇතුළත් සහන මල්ල අද දින සිට ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේ අනුව රුපියල් 5000ක් වටින ආහාර ද්‍රව්‍ය ඇතුළත් සහන මල්ල රුපියල් 2500ක මුදලකට ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අද දින සිට අප්‍රේල් 13 වන දින දක්වා කාලය තුළ මෙම සහන පැකේජය මිලට ගැනීමට හැකියාව ඇති බව රජය පසුගියදා නිවේදනය කළා. ඉතින් ඒ සඳහා අස්වැසුම ප්‍රතිලාභ අපේක්ෂාවෙන් අලුතින් අයදුම්පත් ඉදිරිපත් කරනු ලැබ ඇති 8,12,753ක් වන අයදුම්කරුවන් අතුරින් යෝග්‍ය ප්‍රතිලාභීන් තෝරා ගැනීමට කටයුතු කරමින් මෙම අවස්ථාව සලසා දී තිබෙනවා. ඉතින් මෙන්න මේ වගේ අලුත්ම තොරතුරු එසැනින් දැනගන්න අස්වැසුම නිවුස් YouTube නාලිකාවත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.